අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Gemini app එකෙන් unlimited photos generate කරන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු ඉක්මනට වීඩියෝ එකට. ඔයා මුලින්ම කරන්න ඕන Play Store එකට ගිහිල්ලා Google Gemini app එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඒකට මම සර්ච් බාර් එකට ගිහිල්ලා මේ විදිහට සර්ච් කරනවා Google Gemini කියලා. එතකොට මේ වගේ රිසල්ට් එකක් එයි. මම දැන් මේක ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මම මේක ඕපන් කරනවා. ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න. ඊළඟට මට ජෙනරේට් කරන්න අවශ්‍ය ෆොටෝ එක මම මෙතනින් දෙනවා. ඊළඟට මට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක මම මෙතනින් දෙනවා. දීලා සෙන්ඩ් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මගේ ෆොටෝ එක ලස්සන ජෙනරේට් කරලා දීලා තියෙනවා. හැබැයි මෙතනදී අපිට මේක ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නෑ. වෙනත් ඇප් එකකට මෙතනින් ෂෙයා කරගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද හයි ක්වොලිටි රෙසලූෂන් එකකින් මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේක එච්චර ක්වොලිටි නෑ, බ්ලර් වෙලා එහෙම තියෙන්නේ. ඔයා යන Google Chrome එකට ගිහිල්ලා සර්ච් කරන්න Google Gemini කියලා. සර්ච් කරලා පළවෙනි රිසල්ට් එකට යන්න. ගිහිල්ලා ඔයා මෙන්න මේ ඉරි කෑලි තුනට ගිහිල්ලා මෙන්න මේ මුලින්ම තියෙන එකට ගියාට පස්සේ ඔයාට පෙන්නයි ඔයා අන්තිමට හදපු ෆොටෝ එක. එතනින් ඔයාට පුළුවන් ෆුල් සයිස් ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න.